Why didn't I know from the very start? Hello travelers. අද අපි ඇවිල්ලා ඉන්නේ ගාල්ල ටවුන් එකට. ඔයාලට තවත් වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ගාල්ල මේ දවස්වල ගොඩක් හැඩ වෙනවා. ඉතින් අපි කල්පනා කරා හැඩ වෙන ගාල්ල ගැන ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරන් එන්න. අපි දැන් ගාල්ලේ බීච් සයිඩ් එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතන ෆුට්බෝල් හවුස් එක ළඟ තමයි අපි ඉන්නේ. මෙතන මේ තීරුව දැන් ජොගින් ලේන් එකක් විදියට අලුතෙන් හදලා තියෙනවා. තවම හදාගෙන යනවා, වැඩ ඉවර නෑ මෙතන. ඉස්සරහට ඉතින් ඔයාලට මේ මෙතනට ඇවිල්ලා ජොගින් කරන්න පුළුවන්. ඒකම මුහුද සිරි නරඹන්නත් පුළුවන්. ෆොටෝග්‍රැෆි කෙනෙක්ටත් හොඳයි මෙතන හොඳ view එකක්. ඔව් ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ ෆොටෝග්‍රැෆර් කෙනෙක්ට මෙතනට ඇවිල්ලා ලස්සනට ෆොටෝ ටිකක් ගහ ගන්න පුළුවන්. ඉතින් මෙතනට ආවට පස්සේ අතනින් රූමස් වල පන්සල බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ජංගල් බීච් ඒරියා එක තමයි මේ පැත්තෙන් තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තෙන් ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් ගාල්ල ටවුන් එක. ඊට පස්සේ මේක තමයි ජොගින් ලේන් එක විදියට දැන් හදාගෙන යන තීරුව. ඊට පස්සේ අර පැත්ත ගත්තොත් ගාලු කොටුව තමයි අර පැත්තෙන් තියෙන්නේ. ඉතින් ගොඩක් ලස්සන view එකක් තියෙන තැනක්. මේ ජොගින් ලේන් එකේ දැන් හවස් වෙලා හරි එක්ක ටිකක් රෑ වෙලා හරි එන අයට මෙතන පාර බලා ගන්න ලේසියෙන් මේ විදිහට ලයිට් වගේක් හයි කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ලයිට් දිගටම හයි කරලා තියෙනවා. ඒ වගේම මෙතන මේ උඩත් තියෙනවා තව මේ පාරට එළිය වැටෙන්න මෙන්න මේ වගේ ලයිට් වගේක්. සී වීව් එකට යන ටික මෙන්න මේ විදිහට තමයි පේන්නේ මෙතනට. ඔයාලා ඉස්සරහට මේ ජොගින් ලේන් එකට ආවම තන තන කුණු දාන්න එපා. මොකද ඒවටත් මෙතන මේ විදිහට හදලා දීලා තියෙනවා. තැන් තැන් වල මෙන්න මේ විදිහට කුණු දාන්න කඩදාසි, දිරාපත් වෙන ද්‍රව්‍ය, ප්ලාස්ටික් ඒ සේරම දාන්න තැන් තැන් වලින් මේ විදිහට හදලා දීලා තියෙනවා. ඒ නිසා කොහෙටවත් වීසි කරලා යන්න එපා ආවට පස්සේ. අපි කලින් හිටියේ අන්න අර අතන මේ ටිකත් ඒකෙම කොටසක්. මේ හරිය තමයි වාහන පාක් කරන්න හදලා තියෙන්නේ. මෙතනින් තමයි බෝට්ටු මුහුදට දාන්නේ මෙතන. කීප දිනෙත් දැන් ලෑස්ති වෙලා ඉන්නවා හවස මුහුදට යන්න. What is my problem? How can I get out of this world that I created? Fighting the storms in my head. Don't know where I have been. I'm alone, no one to turn to. No one understands, this shit's too complicated. Away, and I feel like I am someone else. Away, and I feel like I don't know myself. No. Away, and I feel like I don't know my name. I don't wanna keep on wasting a life. I'm drowning in my head, I'm losing my mind. And if you could know, yeah, if I could show you, I don't wanna keep on living this life so faceless.
අපි දැන් ගාලු කොටුවට ඇතුල් වෙන එක් මාර්ගයක් ළඟ තමයි ඉන්නේ. ඔයාලා ගාලු කොටුව නරඹන්න එනවා නම් ඔයාලට මෙතන හදලා දීලා තියෙනවා නිදහසේ කාලය ගත කරන්න පුළුවන් වෙන විදියට. ඔයාලගේ යාළුවෝ නෑදෑයෝ එක්ක ආවට පස්සේ මෙතන ඔයාලට නැවතිලා ඔයාලගේ ගිමන් හැරලා ඔයාලට කොටුව බලන්න යන්න පුළුවන්. මෙතන මේ දවස්වල ප්‍රතිසංස්කරණ කටයුතු කරගෙන යනවා. ගොඩක් ලස්සනට හදාගෙන යනවා දැන්. මේ ටිකෙන් නම් ගොඩක් දුරට වැඩ ඉවරයි. අපි දැන් ටවුන් එකේ ඇල තියෙන පැත්තට ඇවිල්ලා ඉන්නේ. මේ පැත්ත දැන් ගොඩක් ලස්සනයි. ලයිට් දාලා තියෙන්නේ. මෙතනත් මේ පවුල ඇයට ඇවිල්ලා ටික වෙලාවක් මේ හවස ගත කරන්න පුළුවන්. ඇත්තටම ලස්සන තරම්. ඔව් මේ වෙනකොටත් ගොඩක් අය එහෙම ඇවිල්ලා ඉන්නවා. අලුතෙන් හැඩවෙන විදිය ගැන ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ඔයාලට අයිඩියා එකක් එන්න ඇති මොන විදියටද ගාලු නගරේ ලස්සන වෙන්නේ කියලා. ඇත්තටම ඔයාලා හවස 4ට විතර මෙතනට එනවා නම් ඔයාලට අවුව නැතුවම මේ දර්ශන ටික හොඳට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔව් ගොඩක් ලස්සනයි. මොකද ඉර බහින එකත් බලා ගන්න පුළුවන් මෙතනට ආවට පස්සේ.